හයි කොහොමද අද ගොඩාක් දවසකින් ඔන්න බ්ලොග් එකක් අරන් එනවා. ඉතින් අද අපි තුන්දෙනාම ගෙදර අද ඉරිදා. ඉතින් ඉරිදා දවස පටන් ගන්න මුලින්ම චර්ච් ගිහිල්ලා මාසෙකට ගිහිල්ලා ඊට පස්සේ බබා වරංගෙට යනවා. මොකද මේ පහුගිය ටිකේම මට ගොඩාක් වැඩ තිබුණා, ෂූටින් තිබුණා එක දිගටම. ඉතින් ඒක නිසා තමයි බ්ලොග්ස් අරන් එන්න බැරි වුණේ. මේ කීප දෙනෙක් මෙසේජ් කරලා අහලා තිබුණා ඇයි අකි බ්ලොග්ස් නැත්තේ දැන් කියලා. ඉතින් ඉක්මනටම ඔන්න පුළුවන් ඉක්මනටම ඔන්න අරගෙන එනවා අද එකක්. ඉතින් අපිත් එක්ක එකතු වෙලා අපි අද මොනවද කරන්න කියලා බලමු. හයි හයි කොහොමද? ශාලේ යනවද? චර්ච්, ඊට පස්සේ යනවා ප්ලේ ඒරියා, ඊට පස්සේ යනවා කොහෙද? කන්ද කන්න කනවගේ හරියට කන්න යන්නේ. හරි, අපි දැන් යමු. ඉස්සලාම අපි යන්නේ අද අපේ තේවත් චර්ච් එකට. මාසෙකට ඉඳලා අපි ඔක්කොම හම්බ වෙනවා. මේ නේ අපේ මහත්තයා. And this is Vishaka. Vishaka Gandhi. තේවන්ත පල්ලියට යන පාර. ඉතින් මෙතනින් ඇතුළට යනකොටම හරිම නිස්කලංක, හරිම හිතට නිකන් සැහැල්ලුවක් දැනෙනවා. ඉතින් ගිහිලා තියන අයට නම් ඒ එක්ස්පීරියන්ස් එක ඇති. ඉතින් කතෝලික අය විතරක් නෙමෙයි, සාමාන්‍යයෙන් කතෝලික නොවන අනිත් ආගම්වල අයත් එන තැනක් තමයි මේ තේවත්ත චර්ච් එක කියන්නේ. ඉතින් මෙතන ඉස්සර මේ අපි ඉස්කෝලෙනුත් අපිව අරගෙන ඇවිත් තියෙනවා කීප වතාවක්ම. ඉතින් මට මතකයි ඉස්සර අපි පැදුරු දාගෙන අපි කෑම බීමම හදාගෙන ඇවිල්ලා මෙතන ඉඳගෙන කාලා බීලා ඉල්ලා තියෙන වෙලාවල් තියෙනවා. ඉතින් පල්ලියේ වැඩ කටයුතු කරන වෙලාවට නෙමෙයි, අනිත් වෙලාවට තමයි ඒ දේවල් වලට ඉඩ දුන්නේ ඒ දවස්වල. හැබැයි මං හිතන්නේ දැන් එක වෙනස් වෙලාද දන්නේ නැහැ. කොහොමහරි ඉතින් අද අපි ආවේ උදේ 11 මාසෙකටනේ. ඉතින් මාසෙක පැයක් තියෙනවා, අපි චුට්ටක් පරක්කු වුණා. ඒක නිසා අපිට එළියේ හිටගෙන ඉන්න තමයි ඇත්තටම උනේ. කොහමහරි ඉතින් මාසෙකත් ඉවරලා අන්තිමේදී අපි අනිවාර්යයෙන්ම ඉටිපන්දම් පත්තු කරනවා. ඉතින් ඒක නිකන් රිචුවල් එකක් වගේ. ක්‍රිෂාරය හරි මාස ඉටිපන්දම් පත්තු කරන්න. ඉතින් මං එයාට කියලා තියෙන්නේ එක ඉටිපන්දමක් අල්ලගෙන මේ එයාට කැමති දේවල් වලට ප්‍රයාස් කියන්න කියලා. ඉතින් මොනක් දන්න එයා හිත හිත කරන්නේ, කොහමහරි කියලා දීපු විදිහට ඒ විදිහටම කරනවා. ඊට පස්සේ මේ තේමත චර්ච් එකේ කැන්ටීන් එකේ තියෙනවා රසම රස කෑම. අපි ඉතින් ගියාම අනිවාර්යයෙන්ම මේ මොනාරි ඉතින් ඔය පොඩි දෙයක් අරගෙන කනවා. සෝ දැට් වස් දැට්. ඊට පස්සේ අපි ආවා කිරිපත්ගොඩ කිඩ්ස් පැරඩයිස් කියන මේ ප්ලේ ඒරියා එකට. දන්නවා ඉතින් අපේ ක්‍රිෂාරය ප්ලේ ඒරියා කිව්වොත් ඉතින් යාට ඊට වැඩිය දෙයක් නැහැ. ගොඩක් දවසින් නම් මේ තැන ට්‍රයි කරන්න ඕනේ කියලා හිත හිත හිටියට වෙලාවක් හමුනේ නැහැ. අපි නිතරම යන පාරක් කිරිබත්ගොඩ පාර. ඉතින් අනිවාර්යයෙන්ම මේ තැන පාස් කරනවා. ඉතින් හැමදාම බල බල යනවා විතරයි. ඉතින් අද කොහොම හරි වෙලාවක් තිබ්බ නිසා චූටි කරගෙන ආවා. ඉතින් මෙතන ලස්සනට හදලා තියෙනවා බබාලට සේෆ්ටි ඒ දේවල් ඔක්කොම බලලා කරලා තමයි ඔක්කොම හදලා තියෙන්නේ. ඉතින් මේ ලස්සන මේ මැක්ස් ලයිඩ් එකක් තියෙනවා මෙතන. අපේ ක්‍රිෂාලට බය වුණා යන්න. මෙතන නිකන් අර බ්‍රිජ් එකක් වගේ එකක්. ඉතින් පොට්ටක් මගද යනකොට මේ බෑ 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 කිව්වා. එයා බයයි කියලා කිව්වා. ඒ වුණාට ඉතින් එයාට පුළුවන් දෙයක් බෑ කියලා කියද්දී මම ඒකට ඉඩ දුන්නේ නැහැ. මම කිව්වේ කොහොම හරි එයාට පුළුවන් කොමාරි එතනින් යන්න කියලා. අන්තිමේදී බලන්නකො චන්දය වගේ ගියානේ. Now slowly walk. Slowly. No no, walk on the yellow color strip. Walk on that yellow color strip and go to that side, huh? Hold the green color fence. Hold this. Good job. Wow.
I'll help you. Don't worry. Ah, go, go. Slowly, yeah? Yay! You can do it. Go. Go, go. You can do it. Go, Baba. No, you can. Don't worry. Don't worry. Yeah, Amma is here. Amma is behind, okay? Yay, Krishna, walk. Walk slowly, walk slowly. Yes, kya? Don't get scared. Amma is. Don't yeah, Amma is coming. Go. Now go. Go to that side. Go. Don't worry. Go. Yay. Wow. Don't worry. Don't worry. Yay, Krishna did it. Yeah, look at Amma. Yay, my brave girl. Now you can slide down. Come, Baba, I'm here. Baba, come. Yay! What happened? Huh? You have to go through this and come out from the other side. Are you in the cage? Come. You can go there and jump. Yeah? Jump. Jump, jump. Jump, jump. You have to jump on this, Baba, yeah? Oh, go to the black army, madam. Now jump. Yay! Higher, higher. Fall. Ah! The tata is there. So, come here. Come here and see tata. The tata is sitting and waiting there. No! Want to go up on that again? Amma, come. Amma is here. Yeah, Amma is here. Here, here. Hi. Come. Yeah, come. Hold, hold Amma's hand. You can do it. You can do it. Come. Yay, Krishna. Hold Amma's hand. Slowly, slowly. Come down, yeah, he's also coming. Come, come. Ah, come, yeah, I'm holding it. Ah, see? See, you did it. Ah. Now leave, hold this, ah, hold that and go. Wow. මම ඉතින් මුළු දවසම ඉන්නේ මාත් එක්කනේ අපි ගෙදර සෙල්ලම් කරනවා එයාට ගෙදර තියෙන ටොයිස් එක්කනේ ඉතින් සෙල්ලම් කරන හැම වෙලාවෙම ඒක සමහර වෙලාවට ඉතින් බෝරින් වෙනවා එකම දේවල් නිසා ඉතින් ඒක නිසා තමයි අපි කොහොම හරි පුළුවන් හැම වෙලාවකම එළියට මෙහෙම අරගෙන එන්නේ හරිම සතුටුයි මේ වගේ තැන් දැන් ඇත්තටම බබාලට සෙල්ලම් කරන්න මේ වගේ ඉන්ඩෝ ප්ලේ ඒරියාස් ගොඩක් තියෙනවා කොළඹ වටේම ඉතින් ඕගොල්ලෝ දන්න තවත් තැන් තියෙනවා නම් අනේ අමතක කරන්න නැතුව කමෙන්ට් එකක් දාන්න ඕගොල්ලෝ ට්‍රයි කරලා තියෙනවා නම් ඉතින් ඒ වගේ තැන් වලට අරගෙන යන්න ඕගොල්ලොත් බබාලාව මොකද ඒගොල්ලන්ටත් ඒක ටිකක් අර ඒගොල්ලන්ගේ මෙන්ටැලිටි එකට හොඳයි මොකද හැමදාම ඉන්න එකම එන්වයරන්මන්ට් එකෙන් චුට්ටක් එළියට ඇවිල්ලා මේ වගේ අලුත් අලුත් තැන් වලට ආවම පොඩ්ඩක් ඒගොල්ලන්ටත් අර අලුත් දෙයක්නේ එතකොට පුළුවන් සක් දෙනවානේ ඉතින් ඒක ඒගොල්ලන්ට හොඳයි ඒගොල්ලන්ගේ
බ්‍රීන් ඩෙවලප්මට් එකට හොඳයි. එතකොට එකලෝ සෝෂලයිස් වෙන්න හොඳයි. අලුත් අලුත් අයව හම් වෙනවා, අලුත් අයත් එක්ක කතා කරන්න හම් වෙනවා, අලුත් අලුත් ටොයිස් එක සෙල්ලම් කරන්න හම් වෙනවා. ඉතින් ඒක එකලොන්ට එකලෝගේ ඩෙවලප්මට් එකට ගොඩක් හොඳයි. ඉතින් මේ තැන ඔගොල්ලෝ ඇවිල්ලා නැත්තම් අනිවාර්යයෙන්ම එන්න ඇවිල්ලා තියෙනවා නම් ඒත් කොහොමද ඔයගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් එක කියලා කමෙන්ට් එකක් දාන්න අමතක කරපා. ඉතින් මෙතනට බබා වෙක් කරගෙන එනවා නම් අනිවාර්යයෙන්ම සොක්ස් දෙකක් බබාට දාන්න ඕනේ. ඒත් එක්කම පේරන්ට් කෙනෙක් ඉන්නවා නම් පේරන්ට්ට සොක්ස් දාන්න ඕනේ. සාමාන්‍යයෙන් හැම ඉන්ඩෝ ප්ලේ ඒරියා එකකම තියෙන රූල් එකක් තමයි ඒක. ඒත් එක්කම මෙතන ෆස්ට් අවර් එකට 850, ඊට පස්සේ ඇඩිෂනල් කියන්නේ ඊළඟ සෙකන්ඩ් අවර් එකේ ඉඳලා 750 චාර්ජ් කරනවා. ඉතින් කැමති අවර්ස් ප්‍රමාණයක් ඉතින් බබාව තියන්න පුළුවන්, බබාට සෙල්ලම් කරන්න දෙන්න පුළුවන්. ඉතින් බබාලා සෙල්ලම් කරන කාන් පේරන්ට්ස්ලාටත් ඉඳගෙන ඉන්න වෙනම තැනක් තියෙනවා. ඒ කියන්නේ බබාලා සෙල්ලම් කරන එක බලාගෙන ඉන්න පුළුවන්. ඒගොල්ලන්ට පේන්න තමයි පේරන්ට්ස්ලාට ඉඳ ගන්න තැන තියෙන්නේ. So you don't have to worry about that also. කැමති නම් බබත් එක්ක ප්ලේ ඒරියා එක ඇතුළටම වෙලා ඉන්න පුළුවන්. And also they do have like a cafeteria where you can order food and eat while your child plays. ඊට පස්සේ තේ කොහොමද ඉතින් දැන් සෙල්ලම් කරලා ඉවර වෙනවා කියන්නේ බබාලා ගොඩාක් මහන්සි වෙනවා, කන්න බොන්න ඉල්ලනවා නේ. ඉතින් එතකොට හදිස්සියට මේ කෑම හොයන්නෙම ඕනේ නැහැ. මොකද මෙතන කැෆටේරියා එකෙම අල්ගන්න පුළුවන්. So everything's well planned and everything's perfect here. I think you should bring your child and see whether your child will like it or not. Baba scooter, no? Good, you like it? Yes. You must ride the bicycle like that. This, that you can take that. That has a pedal. That can So we ordered a small snack for Krisharya. දඟලා දඟලා මහන්සිත් එක්කනේ. ඉතින් මේ ෆෘට් ජූස් එකක් මෙයාට ගත්තා. මේ සාමාන්‍යයෙන් ඉතින් ගෙදර හදලා දුන්නොත් සම්පූර්ණ නෑ. බට් ෂී හැස් ඉස් හැබිට් එළියට ගියොත් ජූස් වගේ දේවල් දැක්කොත් අනිවාර්යයෙන්ම බොනවා. ඉතින් කොහොම හරි මේ ජූස් එක පවා ගත්තා. දැට් වස් අ ගුඩ් තිං දැට් හැපන්. නැත්නම් හරි අමාරුයි යාට කවන්න පවන්න. ඒත් එක්කම කියන්න ඕනේ මෙතන මේ kids birthday party area එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ බබාගේ birthday එක ගන්න තැනක් හොයනවා නම් මෙතනට එන්න පුළුවන්. මෙතන ලොකු space එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කැමති විදියට decorations, කැමති විදියට cakes, food මේ දේවල් ඔයගොල්ලන්ට arrange කරගන්න පුළුවන්. වැඩි විස්තර දැනගන්න ඔයගොල්ලෝ මෙන්න මේ number එකට call කරලා ඔයගොල්ලන්ට පුළුවන් bookings දාන්න. ඉතින් මේ විදිහට තමයි අද ඔන්න kids paradise එකේ අපි කාලය ගත කරේ. ඊට පස්සේ කෙලිම ආවා කන්න. ක්‍රිෂාර කිව්වනේ යාට මේ ප්ලේ රෑගෙන් පස්සේ කන්න ඕන කියලා. හැබැයි ඉතින් වැඩි වෙලා ඉන්න හම්බුනේ නෑ මෙතන. මොකද අපේ බබා හොඳටම නිදිමතයි හිටියේ.
මෙතන මේ නිදමත මූණක් තිබුණ නැති වුණාට මම වීඩියෝ කරේ නැහැ. මෙතන කියවලා කියවලා ඕඩර් එක දැම්මටත් පස්සේ එයාගේ මූඩ් එක වෙනස් වෙන්න ගත්තා. You're reading this. What does it say? Rice. And then what else are you going to order? Huh? You're going to eat only rice or rice and something else? Chicken. Okay, chicken. Yeah, don't eat that, Baba. No, I told you, you can't put it in the mouth. Father, don't fight. I'll do something else. Hi, we just came home. පොඩ්ඩක් plan එකටම හිටුණා. අපි මේ එතන මේ කාලෙන් හැදුවේ but Krishna was feeling very sleepy. ඉතින් අපි ඒක ගෙදර ඇවිල්ලා කන්නා. Krishna නිින්ද ගියේ නැත්තම් අපි හිතාන් හිටියේ ගෙදර එන්න කලින් අපි යාළුවෙක්ගේ ගෙදර යන්න එහෙ ගිහිල්ලා පොඩ්ඩක් එහෙත් ටයිම් ස්පෙන්ඩ් කරලා එන්න. හැබැයි plans changed. ඉතින් ওই විදිහට තමයි අද ඉරිදා දවස අපි ගත කරේ. ඉතින් පහුගිය ටිකේම වීඩියෝස් දාන්න බැරි වුණා ගොඩාක් බිසි වෙලා හිටපු නිසා. ඒක නිසා sorry. හැබැයි ඉතින් ඉස්සරහට ඉක්මනටම මම අප්ලෝඩ් කරානම් වීඩියෝස්. ඒත් එකම කියන්න ඕනේ මේ ලොง වීකෙන්ඩ් එක දන්නේම නැතුව මේ ඉක්මනට ඉක්මනට ගෙවිලා යනවා. ඉතින් සඳුදා යගහරුවාදත් නිවාඩුවක් තියෙනවා. අපි බලමු මේ දවස් දෙකේ මොනා කරයිද දන්නේ නැහැ. මොනාරි ස්පෙෂල් දෙයක් කරනවා නම් අනිවාර්යයෙන්ම ඔගලොත් එක්කත් බෙදා ගන්නම්. ඒත් එකම කියන්න ඕනේ next Saturday is going to be a very special day to the entire nation. ඉතින් ඔගොල්ලෝ හැම කෙනෙක්ම හොඳට හිතලා බලලා ඔගොල්ලෝගේ වෝට් එක කාස්ට් කරන්න. ඉතින් all the best for that and let's hope for the best නේද? හරි, එහෙනම් ඉතින් අපි ආයෙත් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. Thank you for watching. Bye bye.